කාලේ නැත්නම් මේ ඔහුගත් පදින කාලේ ළඟාවන පාව. ඉතින් අද වන විට දැනගැතින් බොහෝ දෙනෙක් මේ කාල සීමාව සාමාන්‍ය රාෂ්ට්‍රීය මත පිටින කාල සීමාවක් දැනගැතින් බොහෝ දෙනෙක් අද වන විට දැනගන්න ඉන්නේ. ඉතින් අද දවසේදී මේ හැමේ සදානන්ද දාවි සාංශයේ දාපරව වැඩ කරවන්නට නියමිතව තිබෙන්නේ පිළියන්දල ඉඩම් පාර්ලිමේන්තු මාර්ගයේ අරු චන්දන කාර්යාලචි වෙනමන්ට අයත් පන්දුක තමයි අද දවසේදී ඒකරාගේ දාපරව වැඩ කරවන්නට සූදානම් වෙනවා දැනගන්න ලැබෙන්නේ. අද ප්‍රහාර සහභාගී වන අනිත් පිළිවෙලවත් ඔබට කියනවා මේ ගීත විභාගයේ